උත්සාහ කරන්න පතොක් වගේ වෙන්න. අමාරු කාල දරාගෙන ලස්සනට පිපෙන්න. උත්සාහ කරන්න අරලිය වගේ වෙන්න. ජීවිතේ කොතනකවත් මරණය තෙක්ම කිසිම මනුස්සයෙක් තනි නොකරන්න. උත්සාහ කරන්න ටියුලිප් වගේ වෙන්න. වසන්තයක් කවදාම හරි ලැබෙන බව විශ්වාස කරන්න. උත්සාහ කරන්න ඩේසි වගේ වෙන්න. අයිති හැම ඍතුවක්ම ලෝභ නැතිව සුවඳ බෙදන්න. උත්සාහ කරන්න සූර්යකාන්ත වගේ වෙන්න. අයිති නැතත් හදවතේ පරිස්සමින් තියාගන්න. උත්සාහ කරන්න අඩුම තරමේ කැලෑ මලක්වත් වෙන්න. කොතැනක හරි කමක් නැහැ, සතුටින්ම පිපෙන්න. දවසක මොන දේ වුණත් කමක් නැහැ. උත්සාහ කරන්න මේ එක මලක් හරි වෙන්න. මං කියන්නේ ඔයත් ලස්සන මලක්. කවදා කොතන මොන විදිහකින් හරි ආයෙම පිපෙන්න ඕනි මලක්.